සුබ උදෑසනක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඉතින් සුපුරුදු විදිහටම වෙනදා වගේම ඔයාලට අදත් ගෙනාවා පැකේජ් දෙකක්. ඉතින් අපි බලමු පළවෙනි පැකේජ් එකට මොනවාද තියෙන ප්ලාන් කියලා. ඉතින් ඉස්සල්ලාම තියෙනවා මේ පැකේජ් එකට මෙන්න මේ විදිහේ ලස්සන මිස්ටික් ප්ලාන්ට් එකක්. මෙන්න මේ විදිහට මල් දෙකක් එක්ක මෙන්න මේ මිස්ටික් ප්ලාන්ට් එක තියෙනවා. දෙවැනියට තියෙනවා මේ පැකේජ් එකට ස්වීට් ඩ්‍රීම් ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එකේ මෙන්න මේ විදිහට මල් දෙකයි කැකුලක් එක්ක තමා තියෙන්නේ. මේ තියෙන්නේ ස්වීට් ඩ්‍රීම් ප්ලාන්ට් එක. තුන්වෙනියට තියෙනවා මේ පැකේජ් එකට මෙන්න මේ විදිහ මල් හතරක් එක්ක ජෝලි ප්ලාන්ට් එකක්. මේ තියෙන්නේ තුන්වෙනියට තියෙන ප්ලාන්ට් එක. ඉතින් මේ ප්ලාන්ට් තුනේ පැකේජ් එක ඔයාලට ගන්න පුළුවන් 3200කට. අපි බලමු අනිත් පැකේජ් එකට මොනවද තියෙන්නේ කියලා. දෙවෙනි පැකේජ් එකට මුලින්ම තියෙනවා මෙන්න මේ විදිහට මල් දෙකක් එක්ක ලිවියම් රෙඩ් ප්ලාන්ට් එකක්. මේ තියෙන ඒ ප්ලාන්ට් එක. ඊළඟට තියෙනවා දෙවෙනියට මිලියන් රෙඩ් ප්ලාන්ට් එකක්. මෙන්න මේ විදිහේ මල් තුනක් එක්ක මෙන්න මේ මිලියන් රෙඩ් ප්ලාන්ට් එක තියෙනවා මේ පැකේජ් එකට දෙවෙනියට. තුන්වෙනියට තියෙනවා මෙන්න මේ නමෝරා ප්ලාන්ට් එක. ඉතින් මේ ප්ලාන්ට් තුනේ පැකේජ් එක ඔයාලට ගන්න පුළුවන් 3300කට. මේ පැකේජ් දෙකෙන් එකක් හරි ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් එවන්න. එහෙනම් ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.